සුබ දවසක් යාළුවනේ. අන්තර්ජාලය හරහා මුදල් හොයන්න කැමති ඔයාලව අද DCG e-money YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ පොඩි මිනි ගේම් එකක් ප්ලේ කරලා රුපියල් 600ක වගේ මුදලක් ඔයාලගේ බැංක් account එකට ගන්න පුළුවන් සුපිරි ඇප්ලිකේෂන් එකක් යාළුවනේ. ඉතින් ඔයාලට මතක් කරන්න කැමතියි යාළුවනේ ඔයාලා තාම DCG e-money YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා යාළුවනේ. ඒ වගේම e-money සහ අලුත් airdrop දැම්ම සැනින් notification එකක් ඔයා ගාවටම ගෙන්වා ගැනීමට දකුණු පැත්තේ තියෙන bell icon එකත් all කරලා තියාගන්න යාළුවනේ. එහෙනම් යාළුවනේ අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඉතින් මේක mobile application එකක් යාළුවනේ. ඉතින් යාළුවනේ මේ application එක ඔයාලගේ phone එකට install කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් මේ application එකට එන link එක මම පහළ description එකේ දාලා තියෙනවා යාළුවනේ. මම දැනටමත් install කරන් තියෙන නිසා යාළුවනේ මේ play කියන button එක උඩ touch එකක් දෙන්න. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් යාළුවනේ. මේකට ඔයාලගේ Facebook account එකම වගේම Google account එකම register වෙන්න පුළුවන් යාළුවනේ. ඉතින් මම මගේ Google account එකෙන් register වෙන්න යාළුවනේ. මේ sign with Google කියන එක උඩ touch කරගන්න යාළුවනේ. හරි යාළුවනේ ඊට පස්සේ බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන invite code එකක් එල්ලලා තියෙනවා යාළුවනේ. ඉතින් withdraw එකක් ලබා ගන්න නම් අනිවාර්යයෙන්ම යාළුවනේ මේ invite code එක අනිවාර්යයෙන්ම ඇතුළත් කරන්න ඕනේ යාළුවනේ. ඉතින් මගේ invite code එක මම description එකේ දාලා තියෙනවා යාළුවනේ. ඔයාලා ඒක මතක තියන් ඇවිල්ලා මෙතන ගහගන්න යාළුවනේ. ඉතින් මම මගේ යාළුවෙක්ගේ invite code එකක් ගහගෙන මෙතන okay කියන එක. ඊට පස්සේ බලා ගන්න පුළුවන් යාළුවනේ මේ invite code එක ඇතුළත් කරාට ඔයාට coin 200ක ප්‍රමාණයක් හම්බ වෙනවා යාළුවනේ. හරි මෙතන okay කියන එක උඩ touch කරගන්න යාළුවනේ. ඉතින් ඔයාලට මේකෙන් daily මේ app එකට log වෙනකොට යාළුවනේ coin ලබා දෙනවා යාළුවනේ. ඉතින් මෙතන collect කියන එක උඩ touch එකක් දෙන්න යාළුවනේ. හරි යාළුවනේ ඉතින් මේ උඩ තියෙන ඊතලේ උඩ touch එකක් දෙන්න ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මැස්ස වගේක් ඉන්නවා යාළුවනේ. ඉතින් මේ මැස්සුන්ගේ උඩ touch කරන්න තමයි යාළුවනේ තියෙන්නේ. මේ විදිහට මේ පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන මේ load වෙනවා වගේ එකක් complete වෙනවා යාළුවනේ. ඉතින් මේක ඉවර වුණාට පස්සේ ඔයාට අදාළ මේ coin ප්‍රමාණය වගේ balance එකට add වෙනවා යාළුවනේ. ඉතින් යාළුවනේ ඒ වගේම මේ අයිනෙන් බලා ගන්න පුළුවන් spin කියලා එකක් තියෙනවා. මේක උඩ touch කරලා ඔයාලට දවස් ගානේ spin කරලා coin ලබා ගන්න පුළුවන් යාළුවනේ. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේ දෙවෙනියට තියෙන invite කියලා යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලගේ invite code එක යාළුවන්ට share කරලා මෙතන එක යාළුවෙක්ගෙන් coin 1200ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම යාළුවනේ තුන්වෙනියට බලා ගන්න පුළුවන් offer කියලා එකක් තියෙනවා. මේක උඩ touch කරලා යාළුවනේ තව game play කරලා ඉතින් ලොකු coin ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් යාළුවනේ හතරවෙනි එක තමයි යාළුවනේ අපිට withdraw එකක් ලබා ගන්න කොහොමද කියලා බලමු යාළුවනේ. මේ shop කියන එක උඩ touch කරන්න යාළුවනේ. ඉතින් යාළුවනේ මෙතනදී මෙයාලා minimum withdrawal එක ලබා දෙන ඩොලර් 3න් යාළුවනේ. ඩොලර් 3ක් කියන්නේ යාළුවනේ ලංකා මුදලින් රුපියල් 600ක් වගේ වෙනවා යාළුවනේ. මේ ඩොලර් 3 හොයන්න ඔයාලට coin ලක්ෂයක වගේ ප්‍රමාණයක් හොයා ගන්න ඕනේ යාළුවනේ මේ game එක play කරලා. ඉතින් ඔයාලා දවසම වැඩ කරලා යාළුවනේ මේක coin ලක්ෂයක් හොයනවා කියන්නේ ලේසි වැඩක් යාළුවනේ. ඉතින් මිනි game play කරන්න ආස කට්ටියට සුපිරි වැඩක් යාළුවනේ. ඉතින් මේ ඩොලර් 3 කියන එක උඩ touch කරාට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ PayPal email එක ඇතුළත් කරන්න එනවා යාළුවනේ. ඒ වගේම යාළුවනේ ඔයාලගේ phone number එක යටින් සටහන් කරලා යාළුවනේ okay කියන button එක උඩ touch කරගන්න යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා PayPal එකට ඔයාලගේ ඩොලර්ස් ටික ගත්ත කියන්නේ ඔයාලගේ බැංකුවට ගත්තා වගේ තමයි යාළුවනේ. කෙලින්ම ඔයාලගේ බැංකුවටම ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවර කරන්න යාළුවනේ. ඉතින් ඔයාලට ආයෙ මතක් කරන්න කැමතියි යාළුවනේ DCG e-money YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඒ වගේම e-money සහ අලුත් airdrop
දැන් මචං නොටිෆිකේෂන් එකක් කරා ඔයා ගාවටම ගෙන්වා ගැනීමට යාළුවනේ. දකුණු පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න යාළුවනේ. එහෙනම් ගිහිල්ලා එන සුබ දවසක්.